Learn English හර්ෂ YouTube channel එකට ඔයාලව සාදරයෙන් පිළිගන්නවා. අදත් බොහොම වැදගත් මාතෘකාවකින් තමයි මම ආවේ. මේ දවස්වල හැමෝම කතා වෙනවා මේ Valentines ගැන. ඉතින් මේ ආදරවන්තින්ගේ දිනය එහෙම නැත්නම් ආදරවන්තින්ගේ මාසය විදිහට සලකනවනේ අපි මේ පෙබරවාරි මාසයේ. ඉතින් මට හිතුණා මේ Valentine එක හා සම්බන්ධ එහෙම නැත්නම් මේ ආදරවන්තින් හා සම්බන්ධව බැඳිච්ච idioms 10ක් මේ වීඩියෝ තුලින් කතා කරොත් හොඳයි කියලා. ඉතින් වීඩියෝ එක පටන් ගන්නට කලින් මම ආරාධනා කරනවා මගේ channel එක subscribe කරලා නැත්නම් subscribe කරන්න. මගේ Learn English හර්ෂි Facebook page එක තියෙනවා. මොනවා හරි ගැටලුවක් තියෙනවා නම් ඒ page එකට inbox කරන්න පුළුවන්. හරි. එහෙනම් අපි පටන් ගමු. පළවෙනි idiom එක තමයි love at first sight. ගොඩක් අය අහලත් ඇති සමහර විට love at first sight කියලා කියන්නේ falling in love with someone at the first time you see them. යම් කිසි පුද්ගලයෙක් එක්ක දැකපු මුල් වතාවෙම ආදරයක් ඇති වෙනවා නම් අපි ඒකට කියනවා love at first sight කියලා. ඒකට උදාහරණයක් විදිහට මම ඒ කියන පුද්ගලයෙක් ඉන්නවා. මෙයා අහනවා මෙහෙම. How did you two meet them? කොහොමද ඔයාලා දෙන්න හම්බ වුනේ? ඒකට B කියන පුද්ගලයා කියනවා well it was love at first sight really. ඇත්තෙන් මේක පළමු වතාවෙම ඇති වෙච්ච පළමු හමුවීමෙම ඇති වෙච්ච ආදරයක්. ඉතින් love at first sight කියලා කියන්නේ එතකොට idiom එකේ අදහස වෙන්නේ මොකද්ද? Fall in love with someone at the first time you see them. යම් කිසි පුද්ගලයෙක් හමු වෙන මුල් අවස්ථාවෙම ඒ පුද්ගලයා කෙරෙහි ආදරයක් ඇති වෙනවා නම් අපි ඒකට කියනවා love at first sight කියලා. හරි. ඊළඟ idiom එක තමයි fall head over heels in love with someone. ඒ මොකක්ද ඒ කියන්නේ? ඒ කියන්නේ to fall madly in love with someone. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙක් කෙරෙහි පිස්සුවෙන් වගේ කරන ආදරයට අපි කියනවා fall head over heels in love with someone කියලා. උදාහරණයක් විදිහට as soon as I got to know him better මම ඔහු ගැන හොඳින් දැනගත් වහාම මම මොකද කරන්නේ? I fell head over heels in love with him. ඒ කියන්නේ මම ඔහු ගැන වහා දැනගත් වහාම මම මොකද හොඳින් දැනගත් වහාම මම මොකද කරන්නේ? මම ඔහුට පිස්සුවෙන් වගේ ආදරය කරනවා. එතකොට දෙවැනි idiom එක තමයි fall head over heels in love with someone. ඒ කියන්නේ to fall madly in love with someone. ඒ කියන්නේ යම් කිසි පුද්ගලයෙක්ට පිස්සුවෙන් වගේ කරන ආදරයට තමයි අපි ඒක අදහස දෙන්නේ. ඊළඟ idiom එක තමයි have the hots for someone. ඒ කියන්නේ මොකද්ද? to be sexually attracted to someone. යම් කිසි පුද්ගලයෙක්ට ලිංගික වශයෙන් දක්වන ආකර්ෂණයට තමයි අපි කියන්නේ have the hots for someone කියලා. උදාහරණයක් විදිහට මේ කියන පුද්ගලයා අහනවා do you think Rose love Jack? ඔයා හිතනවද Rose Jackට ආදරය කරනවා ඇති කියලා? එතකොට B කියන පුද්ගලයා කියනවා of course she totally has the hots for him. අය මොකද ලිංගික වශයෙන් sexually එයාට හොඳින්ම ආකර්ෂණය වෙලා තියෙන්නේ. have the hots for someone. ඒ කියන්නේ to be sexually attracted to someone. යම් කිසි පුද්ගලයෙක්ට ලිංගික වශයෙන් දක්වන ආකර්ෂණයට තමයි අපි කියන්නේ have the hots for someone කියලා. අපි ඊළඟ idiom එක තමයි මොකද්ද? blind date. එතකොට blind date. blind date එකක් කිව්වහම ඒ කියන්නේ මේ a date with someone you don't know. එයා දන්නේ නැති කෙනෙක් එක්ක පවත්වන date එකකට තමයි අපි a blind date එකක් කියන්නේ. අපි date එකක් කියලා කියන්නේ යම් කිසි දෙදෙනෙක් එළියට ගිහිල්ලා හමු වෙන එකකට. ඒකට දන්නේ නැති කෙනෙක් එක්ක සිදුවන හමු වීමට තමයි අපි කියන්නේ blind date එකක් කියලා. දැන් උදාහරණයක් විදිහට ඒ කියන පුද්ගලයා අහනවා do you have any plans for this weekend? ඔයාලට මොනවා හරි plans තියෙනවද මේ සතියන්ත කියලා. B කියන පුද්ගලයා කියනවා yes. Susan set me up on a blind date with one of her best friends. ඒ කියන්නේ Susan මට set කරලා දුන්න blind date එකක් කවුරු එක්කද? එයාගේ හොඳම යාළුවන්ගේ එක්කෙනෙක් එක්ක. එතකොට දන්නේ නැහැ හොඳම යාළුවගේ එක්කෙනා කවුද කියලා දන්නේ නැහැ. ඒක නිසා අපි ඒ කියන්නේ නොදන්න කෙනෙක් එක්ක පවත්වන ඩේට් එකට තමයි අපි කියන්නේ blind date කියලා. හරි. ඊළඟ idiom එක තමයි those three little words. those three little words කියුවහම ඒ කියන්නේ ඒකේ යටි අදහස වෙන්නේ මොකද්ද? three little words. I love you කියන එකට තමයි මේ those three little words කියලා කියන්නේ. එතකොට දැන් කෙනෙක් අහන්න පුළුවන් have you said those three little words yet? ඔයා තවම අර වචන තුන කිව්වද කියලා. ඒ කියන්නේ මේ වචන තුන කියන්නේ මොකද්ද? I love you කියන එක. එතකොට have you said those three little words yet කියලා අහන්න පුළුවන්. එතකොට අර වචන තුන කිව්වද? මොන වචන තුනද? I love you කියන එක තමයි අදහස් වෙන්නේ. එතකොට ඒකත් අපි ගන්න idiom එකක් විදිහට
those three little words. කියන්නේ අර වචන තුන කියන එක යටි අදහස මොකද්ද? I love you. හරි. ඊළඟ idiom එක තමයි love me, love my dog. මට ආදරය කරන්න, මගේ බල්ලට ආදරය කරන්න කියන එක නෙවෙයි ඔය idiom එකේ අදහස. පොඩි සමාන අදහසක් තියෙනවා. ඒකේ අදහස තමයි if you love someone, you have to accept everything about him or her. ඒ කියන්නේ ඔයා යම්කිසි පුද්ගලයෙක්ට ආදරය කරනවා නම් ඔහුගේ තියෙන හැම දෙයකකටම ඔහුගේ හෝ ඇගේ තියෙන හැම දෙයක්ම ඔයා accept කරන්න ඕන. even their faults. ඒ කියන්නේ මොනවා හරි යාළගේ faults තියෙනවනේ, වැරදි තියෙනවනේ, ඒවත් accept කරන්න ඕන if you love someone. එතකොට ඒක තමයි මේකේ අදහස වෙන්නේ. ඒ කියන්නේ මට ආදරය කරනවා වගේම මගේ බල්ලටත් ආදරය කරනවා කියන්නේ ඒ කියන්නේ මොකද්ද? ඒ කියන්නේ මගේ හැමදේම ඔයා accept කරන්න ඕන. මගේ වැරදි අඩුපාඩු හැම දෙයක්ම ඔයා ඒව පිළිගන්න ඕන. ඒක තමයි love me, love my dog කියලා කියන්නේ. If you love someone, you have to accept, you must accept everything about him. ඒ කියන්නේ හුදේ හෝ ඇගේ තියෙන සියලු දේවල් ඔයා පිළිගන්න ඕනේ. even their faults. යාගේ වැරදි වුණත් අපි accept කරන්න ඕන. ඉතින් උදාහරණයක් විදිහට එයාට කියන්න පුළුවන් මේ යම්කිසි බුද්ධලෙට Susan and I broke up because she wanted to change who I am and I couldn't do it. ඒ කියන්නේ Susan සහ මම broke up වුණා. අපේ සම්බන්ධය කැඩුණා. මේ මොකද එයාට ඕන වුණා මාව සම්පූර්ණයෙන්ම වෙනස් කරන්න. මට ඒක කරගන්න බැරි වුණා. ඊට පස්සේ ඔහු කියනවා you know love me, love my dog. මට ආදරය කරනවා නම් මගේ සියලුම මගේ හැම අඩුපාඩුවක්ම හැම දෙයක්ම එයා accept කරන්න ඕන. ඒක තමයි love me, love my dog කියලා ඒ idiom එකෙන් අදහස් වෙන්නේ. ඊළඟ idiom එක තමයි lovebirds. දැන් lovebirds කියලා කියන්නේ මේ an openly affectionate couple. ඒ කියන්නේ මේ විවෘතව ආදරය කරන couples ඉන්නේ. ඒ කියන්නේ මේ showing how much they love each other in public. ඒ කියන්නේ එකිනෙකාට කොච්චර ආදරේද කියන එක මෙයාලා මේ එළිය public වත් එයාලා ඒක පෙන්නනවා. ඒක මේ දැන් සමහර ඉන්නවනේ ආදරය කරනවා කියලා එහෙම දෙන්නට දෙන්න පෙන්නන්නේ නැහැනේ. නමුත් මේ lovebirds ලා කියන්නේ එයා showing how much they love each other in public. පොදුවේ මෙයාලා මේ පොදු ස්ථානවලත් එහෙම බොහොම ආදරෙන් ඉන්නවා වගේ කියලා හැසිරෙනවා. කොහොමද හැසිරෙන්නේ? එක්කෝ maybe kissing, සිප ගනිමින්, hugging, වැළඳ ගනිමින්, හරි එහෙම නැත්නම් මේ holding hands අල්ලගෙන මෙයාලා මේ තමන් ආදරය කරනවායි කියලා මේ ලෝකයට කියන්නේ හැමෝටම පේන්න තමයි යාලා ආදරය කරන්නේ. ඉතින් ඒකට තමයි අපි කියන්නේ මේ idiom එකක් විදිහට lovebirds ලා වගේ තමයි යාලා හැසිරෙන්නේ. ඊළඟ idiom එක තමයි pop the question. Pop the question එකෙන් කියලා අදහස් වෙන්නේ to ask someone to marry you. ඔබව විවාහ කරගන්න කියලා අහන එකට තමයි අපි කියන්නේ. ඒ කියන්නේ විවාහ වෙන්න කියලා අහන එකට තමයි අපි කියන්නේ pop the question කියලා. කියන්නේ propose කරන එකට. එතකොට මේ උදාහරණයක් විදිහට දැන් කියන්න පුළුවන් after several years together he finally decided to pop the question and she said yes of course. ඒ කියන්නේ අවුරුදු කීපයක් එකට හිටියට පස්සේ ඔහු අවසාන වශයෙන් තීරණය කරනවා pop the question. ඒ කියන්නේ විවාහ වෙන්න කියලා ඇයගෙන් අහනවා. ඉතින් ඇය කියනවා ඕ කියලා. ඉතින් ඒක තමයි pop the question කියලා කියන්නේ to ask someone to marry you. අපි දැන් කලින් කතා කරා idiom එක pop the question. ඒ කියන්නේ යම්කිසි පුද්ගලයෙක්ගේ විවාහ වෙන්න කියලා අහන එකට තමයි pop the question. එතකොට tie the knot කියලා කියන්නේ දැන් අපි කතා කරන්නේ tie the knot. ඒ කියන්නේ to get married. ඒ කියන්නේ විවාහ වෙන එකට තමයි අපි කියන්නේ to get married. ඒකට තමයි අපි කියන්නේ මොකද්ද? tie the knot කියලා. එතකොට උදාහරණයක් විදිහට අපි දුන්නොත් මේ having pop the question they decided to tie the knot after 5 months. ඒ කියන්නේ මේ මැරි කරන්න හවුවට පස්සේ ඕන් තීරණය කරා මාස 5කින් tie the knot විවාහ වෙන්න තීරණය කරා. එතකොට having pop the question they decided to tie the knot after 5 months. එතකොට විවාහ වෙන්න අහලා මාස 5කට පස්සේ යාළ තීරණය කරනවා විවාහ වෙන්න. එතකොට tie the knot කියලා කියන්නේ to get married.
ඊට පස්සේ අපි කතා කරමු අපේ අන්තිම ඉඩියම් එක. ඒ තමයි someone's better half. someone's better half කියලා කියන්නේ ස්පවුස්ට තමයි අපි better half කියලා කියන්නේ. කියන්නේ wife ට නම් එයාගේ husband, husband ට නම් එයාගේ wife. උදාහරණයක් විදිහට ඒකෙන් පුද්ගලයා අහනවා do you buy this car? ඔයා මේ කාර් එක මිලදී ගන්නවද? එතකොට ඔහු කියනවා well before that I need to discuss with my better half. මට ඊට කලින් මගේ better half එක better half කියන්නේ කවුද? මගේ spouse එක මේක decide කරන්න ඕන. එතකොට better someone's better half කියලා කියන්නේ කවුද? spouse ට තමයි අපි එහෙම කියන්නේ. ඉතින් අද දවසේ අපි කතා කරා වැදගත් idioms 10ක් මේ ආදරවන්තයන් හා සම්බන්ධව යෙදෙන idioms 10ක්. ඉතින් ඒක හොඳට මතක තියාගන්න. එහෙනම් අපි නැවත අලුත් පාඩමකින් හම් වෙනතුරු ඔයාලට සුබ දවසක් ප්‍රාර්ථනා කරනවා.